හරි, අපි අද මුලින්ම බලමු බුදු ගැන කොහොමද ඉංග්‍රීසි කතා කරන්නේ කියලා. මුලින්ම මේ වීඩියෝ එක බලලා ඉන්න. බලලා ඒ වීඩියෝ එකේ ඒ පොඩි කොටස ඔයාලා ඉංග්‍රීසියෙන් විස්තර කරන්න පුළුවන්ද කියලා බලන්න. A man pulled off a dried stem from a watermelon. Then he flicked the watermelon and the watermelon got cracked into two pieces. Then he uses his hand to make it apart, make the two pieces apart. ඉතින් දවස් තිස්සේම මෙහෙම මෙහෙම කර කර ඇඳක් උඩට හරි පුටුවක හරි වෙලා පහසුවෙන් මෙහෙම මෙහෙම කර කර ඔයා ඔය බලන වීඩියෝස් අතරේ මේ වගේ පොඩි පොඩි වීඩියෝස් වලට ඔයා ගොඩාක් අවධානය දෙනවනේ. ඉතින් try කරන්න මේ වගේ වීඩියෝ එකක් දැක්කයින් පස්සේ මෙන්න මේ වගේ ඒක ඩිස්ක්‍රයිබ් කරන්න ඉංග්‍රීසි වලින්. ඔයාට ගොඩක් ලේසි වෙයි ඉංග්‍රීසි ටික ඉංග්‍රීසි කියන භාෂාව අල්ලගන්න. ලස්සනට කතා කරන්න. Do you speak English? දවස් හතෙන් කඩ්ඩ හදන එකම ගුරුවරයා ප්‍රභාත් නවරත්න. Zoom, Clubhouse, WhatsApp හරහා ලංකාවටම කතා කරන්න 077 800 443 3. ඉංග්‍රීසි සතියකින් හැදුවේ නැත්තම් දෙගුණයක් ගෙවනවා. Do you speak English? පන්ති ආරම්භය සෑම සඳුදාවකම. අභියෝගය බාරගන්න ඔබ සූදානම්ද?.